හායි කොහොමද හැමෝටම? ඔන්න ඉතින් ව්ලොග් එකක් අරගෙන ආවා. මේක මගේ බබාගේ පළවෙනි ව්ලොග් එක. උදෙන්ම නැගිටලා බබත් එක්ක කුස්සියට යනකොට අම්මා උදේට උයන්න ලැහැත්ති කරනවා. ඉතින් බබාට අපේ අම්මා පොල් වතුරයි පැළපී දුන්නා. පොල් වතුර බොන්න නම් හරිම ආසයි. ඉතින් මේ පැත්තට නම් හොඳටම වහිනවා. බබා චූටි කාලේ ගත්ත වීඩියෝ වගයක් තමා මේ ව්ලොග් එකට හදන්නේ. ව්ලොග් එකක් කරනවා කියලා හිතාන තමා වීඩියෝස් ගත්තේ. නමුත් මට හදාගන්න බැරි වුණා. රෙකෝඩින් කරන වෙලාවේ දැන් බබා ගහනවා. ඉතින් ඔයාලටත් ඇහෙනවා ඇති. දැන් නම් බබාට අවුරුදු දෙකකටත් ළඟයි. ඔන්න ඉතින් මං උදේට තේ බොනකොට විස්කිරිඤ්ඤා කෑවා. ඉතින් බබා බලාගෙන ඉන්න නිසා බබාට චුට්ටක් දුන්නා. නැත්තම් මං පැණි රස දෙන්නේ නැහැ. පැණි රස දෙන්න හොඳ නැහැ කියලා කියන නිසා. ඉතින් උදේට තේ බීලා යනකොට අම්මා රසම රස කිරිබත් එකක් හදනවා. ඉතින් අම්මගේ කෑම තමා කන්න මං ආසම, මාරම රසයි. කිරිබත් එකත් හරිම රසට තිබ්බා ළමයි. අම්මා ගෙදර එන්නේ කවද්ද කියලා තමා බලාගෙන ඉන්නේ අම්මගේ අතින් හදන කෑම ටිකක් කන්න. ඔන්න ඔහොම තමා අම්මගේ කිරිබත් එක හැදුනේ. ඉතින් බබා හොඳටම වැස්සට තෙමුණා. සත්වොෂ් එකක් දාලා උදේට මං කිරිබත් කවන ගමන් තමයි ඉන්නේ. සුදු මැණිකට කන්න දුන්නද? අපි අබුන් කනවා කියන්න අම්මට. පුතා අබුන් කනවා. එයාට ඉතින් කෑම කාලා නින්ද ගියා හොඳටම වැස්සත් එක්ක. ඒ අතරතුර මම පොලොස් එකක් හදලා පොලොස් එකත් රසට තිබ්බා. මෙහෙට වහිනවා. ඉතින් මං අදට ගිහිල්ලා එන්නම්. මං ආයෙ ව්ලොග් එකක් අරගෙන එන්නම්. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා, කමෙන්ට් කරලා, ෂෙයා කරන්න. බයි බයි.